අවුරුද්දට අසන කාලයක් නඩුවට මාර්තු මාසේ ඉඳන් ඊළඟ අවුරුද්ද ජනවාරි මාසෙ. ඒ ජනවාරි මාසෙ වෙනකන් තිබිච්ච නඩුවේ අවසාන මේක තමයි මේ අපසන්න. මේකෙන් තමයි මේ නඩුව අවසන් කළා. දඩ ගහලා මේ නඩුව අවසන් කළා. අසාධාරණයේ විරුද්ධව සත්‍ය වශයෙන් නැගීහිටින්න ඕනේ. ඒකේ ප්‍රශ්නයක් නැ මේ රටේ කොරම කෙනෙකුට නිදහස තියෙනවා. හැබැයි ඉතින් නීති අනීති කරන දේවල් තමයි ඉතින් ඒක නීතියේ තියෙන දුර්වලතාවය. එහෙමයි. ඒ කියන්නේ හොඳ ඩක්ටර් නීතිඥයන්ට පුළුවන් ඇත්ත නැති කරන්න නැත් ඇති කරන්න.